අද වැඩසටහනෙන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ chicken curry එකක් හදන විදිය. chicken curry ඔක්කොමලම හදන්න දන්නවා. එක එක විදිහක් තියෙනවා. මේ ඇවිල්ලා මගේ version එක. මේ chicken curry එක හදාගන්න අපිට ඕන වෙන දේවල් මම කියන්න. chicken ටිකක් ඕනේ, කපලා හැම අයින් කරලා ලුණු, සුදු ලුණු, ඉඟුරු, තක්කාලි, අමු මිරිස්, කොත්තමල්ලි කොළ ටිකක්, රම්පේ කරපිංචා, සේරගස් දෙකක්. ඒ අරෙන්න ලුණු, ගම්මිරිස්, මිරිස් කුඩු, කහ, කුරුඳු පොතු, සියඹලා ටිකක්, සාදික්ක, වසාවාසි, කරාබු නැටි, කරදමුංගුයි. මම පොල් කිරි ටිකක් පාවිච්චි කරනවා අන්තිමට. තෙල් ටිකක් ඕන වෙනවා. උණු වතුර ටිකක් ඕන වෙනවා සියඹලා එක දිය කරා ගන්න. මට තව දෙයක් කියන්න තියෙනවා. මේකට අපි පාවිච්චි කරනවා බෙදපු 3-5 එකක්. මේක මම ගත්තේ මේ Shelton Farms වලින්. මේ 3-5 එක වෙනස තියෙන්නේ කඩේවට වැඩිය මේක ගොඩක් දේවල් තියෙනවා. මම ඔයගලන්ට කිව්වනේ මේ කරදමුංගු, කරාබු නැටි, වසාවාසි මේ ඔක්කොම මේකට දාලා හදලා තියෙන්නේ. රම්පේ කරපිංච සේරම දාලා තමයි මේ බෙදපු 3-5 එක හදලා තියෙන්නේ. හොඳ සුවඳක් තියෙනවා. ඉස්සෙල්ලාම අපි ලුණු කපා ගමු. ගොඩක් ලොකු කෑලි කපන්න එපා. මොකද ටෙම්පරාදු කරනකොට ලුණු කෑලි ලොකුවට හැපෙනකොට රස නැහැ. මෙහෙම 2-3ට කපලා හීනියට අපි පාවිච්චි කරන මේ මස් මෙතන ග්‍රෑම් 500ක් විතර තියෙනවා. ඒකට එක ලුණු ගෙඩියක් ඇති. මම මේක පැත්තකට කරලා තියෙනවා. සුදු ලුණු ඉඟුරු ටිකක් තලා ගන්න ඕනේ. සුදු ලුණු බික් 5-6ක් විතර. ඉඟුරු පොඩි කෑල්ලක්, අඟලක විතර කෑල්ලක්. මම අද මේ ටික ගලේ අඹර ගන්නෙ. ඔයගොල්ලන්ට කොටලා හරි බ්ලෙන්ඩ් කරලා හරි ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි අඹරගත්ත සුදු ලුණුයි ඉඟුරුයි. මේක කරන් පස්සේ මම මේ chicken එක පොඩ්ඩක් මැරිනේට් කරගන්නවා. ලුණු, ගම්මිරිස්, මිරිස් කුඩු, මම නම් කැමති 3-5 එහෙමත් එකපාරට මේකටම අත ගන්න. ඕගොල්ලෝ ඕනනම් පස්සේ දැම්මත් ප්‍රශ්නයක් නැහැ. සැරට ඕනනම් මිරිස් කුඩු ටිකක් වැඩි කරන්න. කහ ටිකක්. කහ දාපුවම ලස්සන පාටක් එනවා. මේ අපේ Shelton Farm එකේ බෙදපු 3-5. හැඳි 2ක් විතර. මම මේ 3-5 එක පාවිච්චි කරන නිසා ආයි පාරක් එනසාල්, කරාබු නැටි, කරදමුංගු ඒව මොනක්වත් පාවිච්චි කරන්නේ නැහැ. කුරුඳු පොත්තක් විතරක් දාගන්නවා ටෙම්පරාදු කරන වෙලාවට. මේක හොඳම විදිය තමයි අත පාවිච්චි කරන එක. අතෙන් හොඳට අනාගන්න. අපි ටෙම්පරාදු කරනකන් එතකොට මේක පොඩ්ඩක් ලුණු ඇඹුල් අල්ලලා හිටිනවා හොඳට. ඔයගොල්ලෝ බලන්න ඇති දැන් ඇඹුල් මොනක්වත් දැම්මේ නැහැ මේකට. සාමාන්‍යයෙන් අපි විනාකිරි හරි දෙහි ටිකක් හරි දාගන්නවා. ඒ වුණාට මම දැම්මේ නැහැ මොකද මම පස්සේ සියඹලා ටිකක් දාන්න නිසා. මේක පැත්තකින් තියාගමු. දැන් මම ඉස්සෙල්ලා කිව්ව කපාගත්ත ලුණු ටික, සුදු ලුණු ඉඟුරු ටික අපි ඉස්සෙල්ලා ටෙම්පරාදු කරගන්නවා. මම අර කියපු 3-5 ඕගලන්ට පාවිච්චි කරන්න මේ කියන්නේ මේ 3-5ම වෙන්න ඕනේ නැහැ. ඕන බෙදපු 3-5ක් කමක් නැහැ. හදිසියවත් බෙදපු 3-5ක් නැත්තම් එහෙනම් චුට්ටක් මෙන්න මේ ಜಾති ටික කොටලා තියාගන්න. මේ කුරුඳු පොතු, අසවාසි, එනසල්, සාදික්ක ඒවා ටික. අපි මේ භාජනයකට තෙල් චුට්ටක් දානවා. සැරට ගින්දර දාගන්නත් එපා. මොකද දාන ටෙම්පරාදුවට දාන දේවල් ඔක්කොම නැත්තම් කර වෙයි. කරපිංචා ඉති 2ක් විතර
කරපිංචා රම්පේ තෙලට දානකොට පරිස්සමෙන් දාන්න. මොකද වතුර පොඩ්ඩක් හරි තිබ්බොත් මේක පුපුරනවා. මූණට විසි වෙයි. ඒ හින්දා ඈතට වෙලා ඉඳගෙන දාන්න. ඒකටම අපි ලුණු ටික දාගන්නවා. මේ ලුණු ටික පොඩ්ඩක් බ්‍රවුන් පාට වේගෙන එනකොට ඉඟුරු සුදු ලුණු දාන්න. ඉස්සෙල්ලාම ඉඟුරු සුදු ලුණු ලුණුත් එක්කම දාන්න එපා. මොකද ඒව පොඩියට ඇඹරිලා තියෙන හින්දා කර වෙන්න බලනවා. මෙතන මේකට මම ලුණු චුට්ටක් දානවා. හැඳි කාලකටත් වැඩි අඩුවෙන් ලුණු ටික පොඩ්ඩක් රස වෙන්න. හරි දැන් මගේ ලුණු ටික චුට්ටක් බැඳීගෙන එනවා. මම මේකට ඉඟුරු සුදු ලුණු දානවා. සුදු ලුණු තේ හැඳි දෙකක් විතර, ඉඟුරු තේ හැන්දක් විතර. මේ ටිකක් චුට්ටක් බැදෙන්න දෙන්න. මොකද නැත්නම් අර ඉඟුරු සුදු ලුණු වල අමු රහක් එනවා. ඒකයි අපි අර පොඩ්ඩක් තෙල් දාන්නේ. මිනිත්තුවක් විතර මේක බැදෙනකොට මේ චිකන් ටික දාගන්න. චිකන් ටික සුට්ටක් බැදෙන්න දෙන්න. ගොඩක් වෙලා නෙමෙයි. මේකට වතුර ගොඩක් දාන්න අවශ්‍ය නැහැ. අපි බොරේට වගේ හදන්නේ. චිකන් ටික බැදෙන අතරතුරේදී අපි තක්කාලි ගෙඩි දෙකක් විතර කපා ගමු. ඒකත් පීනියට කපා ගත්තොත් ඉක්මනට තැම්බෙනවා. මේ ටික චිකන් එකට දාගමු. මේකත් හොඳට තවලම් කරගන්න. ඔයගලන්ට සැර ටිකක් වැඩිපුර ඕනේ නම් අමු මිරිස් කරලක් දෙකක් දාන්න. මේක දාන්න අත්‍යවශ්‍ය නැහැ. මම කැමති දාන්න. මේක හොඳට කලවම් කරගෙන දැන් පොඩ්ඩක් මේ තිබ්බ ඇති වතුර පොඩ්ඩක් දාගන්න. කෝප්ප කාලක් විතර දාලා ගින්දර ටිකක් වැඩි කරන්න. වතුර එක නටනකම්. ඒක ටිකක් තැම්බෙනකම් මම සියඹලා ටිකක් දිය කරගන්නවා වතුර චුට්ටක. ලාවට රස්නේ වතුර තිබ්බොත් ලේසි. සියඹලා තේ හැඳි දෙකක් විතර. සියඹලා එකේ මතක තියාගන්න ඇටේ පොත්තයි දාන්න එපා. මේ සිවියක් වගේ තියෙන එක දාන්න එපා. අතට පෙරලා අරගෙන ජූස් එක විතරක් ගන්න. මේකේ දැන් තියෙන වතුර ප්‍රමාණය ඔන්ටත් වැඩි ඇති. මේක වහලා ටිකක් තැම්බෙන්න තියන්න. එතකොට තව වතුර චුට්ටක් උනනවා චිකන් එකේ. අඩු ගින්දරේ වහලා පැය භාගයක් විතර තැම්බෙන්න තියන්න. දැන් පැය භාගයක් විතර ගිහිල්ලා තියෙන්නේ. අපි මේක ඇරලා බලමු. චිකන් එක හොඳට තැම්බිලා. මෙතනදී අපි හැඳි 3-4ක් විතර උකු පොල් කිරි. ඔයගලන්ට රෙඩිමේඩ් පැකට් එකේ තියෙන එක උනත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මිරිකලා ගන්නවා නම් උකුවට ගන්න. මම හැඳි 3ක් විතර දාගන්නවා. අපි දැන් පොල් කිරි ටික දාගත්තා. මෙතනදී සේර ගස් දෙකක් විතර පොඩි කෑලි ගොඩක් පොඩියට නෙමෙයි 4ට විතර කපලා අපි ගන්නේ සේර එකේ මූල පැත්ත විතරයි. අරගෙන මේක චුට්ටක් තලන්න. මම මේ ගලේ තියලා තලනවා. මේක තැල්ලුවාම තමයි මේකේ ෆ්ලේවර් එක එළියට එන්නේ හොඳට. මේ ටිකයි කොත්තමල්ලි කොළ ටිකක් උයි
දාගන්න. මම මේකෙන් ඉති දෙකක් තියලා තියෙනවා ගානිෂ් එකට පස්සේ. දැන් ගින්දර වැඩි කරලා මේක ඉක්මනට රත් කරගන්න. උයා ගන්න. පොල් කිරි ටික නටන්න පටන් ගත්තාම චිකන් කරි එක හරි. හරි දැන් අපේ චිකන් කරි එක ලෑස්ති. දැන් අපි සර්ව් කරමු. මේක ඕන එකක් එක්ක කන්න පුළුවන්. පාන් නම් පාන්, බත්, ඉන්දියාප්ප, රොටි කැමති එකක් එක්ක කන්න පුළුවන්. මම අද බත් එක්ක සර්ව් කරන්නම්. මේ උයාගත්ත බත් එකක් තියෙනවා. ඔයගලන්ට මේකේ ග්‍රේවි වැඩිපුර ඕන නම් දැන් මම අද පොඩ්ඩක් බොරේට වගේ හදලා තියෙන්නේ. වැඩියෙන් ග්‍රේවි ඕන නම් වතුර චුට්ටක් ඇඩ් කරගන්න මේ තම්බන වෙලාවට. මේ අර ඉතුරු කරගත්ත කොත්තමල්ලි කොළ දෙක මම ඒක ගානිෂ් එකකට පාවිච්චි කරනවා. කොත්තමල්ලි කොළම අවශ්‍ය නැහැ. ඕනනම් කරපිංචා ඉත්තක් තුනක් දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ මෙම. මේ තියෙන්නේ මගේ විදියට හදාගත්ත චිකන් කරි එක. ඕගොල්ලොත් මේ රෙසිපි එක try කරන්න. එතලා මගේ channel එක subscribe කරන්න, like කරන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් රෙසිපි එක පිළිබඳ කමෙන්ට් එකක් දාන්න.